ආයුබෝවන් කියලා. ඉතින් යාළුවනේ අදත් අපේ අලුත්මත් ඊමනේ වීඩියෝ එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ මම අද අරගෙන ආවේ ඔයාලට සුපිරිට මට යාක්ෂන් කරන වෙනදා වගේම සුපිරිම වීඩියෝ තමයි යන්නේ. ඉතින් වීඩියෝට යන්න කලින් අනිවාර්යෙන් වීඩියෝට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මෙයාගේ වටින වීඩියෝ ඔයගොල්ලෝ ගානටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් යාළුවනේ මේ සයිට් එකට රෙජිස්ටර් ලින්ක් එකයි ඉන්වයිට් කෝඩ් එක මම පහ කමෙන්ට් සෙක්ෂන් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා සයිට් එකට ආවම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පේන්නේ. ඔයාලට ගස්සන්ට කොළ පාටට සුදු පාටට මේ විදිහට ගස්සන්ට සයිට් එක පේනවා. ඉතින් යාළුවා වගේ මුලින්ම ඊමේල් එක ගහන්න ඕනේ. ඉතින් යාළුවා මෙතන ඔයාලට කැමති ඊමේල් එකක් ගන්න පුළුවන්. ඉතින් බොග ඊමේල් ගන්න බොග ඊමේල් එක ඔයාගේ හරි ඊමේල් ගන්න හරි ඊමේල් එකක් ගහලා මෙතන යාළුවනේ පාස්වර්ඩ් එක දෙපාරක් ගහලා මෙතන තියෙන ඉස්සරහා තියෙන කෝඩ් එක එහෙම නැත්නම් අංක ඉලක්කම් 3-4 ගහලා ඔයාලට මේකට මුලින්ම රෙජිස්ටර් වෙන්න ඕනේ. යාළුවනේ රෙජිස්ටර් එක නැවතත් ආයෙ ලොගින් වුණාම ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට තමයි යටෙන්නේ. ඉතින් ඔයාලට පේනවා TRX 1000ක මුදලක් තියෙනවා. ඒ වගේම යාළුවනේ ඔයාගේ වම් අත පැත්තෙන් මෙයාගේ සුපිරිම සුපිරිගඩ පේනවා. ඉතින් එයාගේ Telegram WhatsApp නම්බර් එකත් ඔයාලට දැන් එහා පැත්තෙන් පේනවා. ඉතින් යාළුවනේ දැන් තිබ්බේ ඔයාලට $50ක් දිනා ගැනීම $50 දිනා ගන්න සුපිරිතාවයක් තමයි යාළුවනේ. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා දවසට 105ක ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් මේ සයිට් එකෙන්. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා මෙතන ෂෙයා කියලා ගියාම වෙනදා වගේම QR කෝඩ් එකට එයාගේ ඉන්වයිට් ලින්ක් එක තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මේ ඉන්වයිට් ලින්ක් එක ඔක්කොම ගියාගන්නට ෂෙයා කරලා ඔයාලට මේකෙන් ආදායමක් උපයගන්න පුංචි ආදායමක් උපගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ වෙනදා වගේම අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා සයිට් එකේ හෝම් එකට ආවම ඩිපොසිට් විත්ඩ්‍රෝ කියන පාර්ට් දෙක තිබ්බා. ඉතින් ඔයාලට පේන මෙතන ඩිපොසිට් කියන එක තමයි. ඉතින් අපි මේකට මුදලක් තව ඉස්සරහට ඩිපොසිට් කරගමු. ඉතින් ඔයාලට පේන මෙතන විත්ඩ්‍රෝ. ඉතින් ඊට පස්සේ නැවතත් ෂෙයා කියන ඔප්ෂන් එක තියෙනවා. ඉතින් එයාගේ QR කෝඩ් එකට මෙතන එයාගේ ඇඩ්‍රස් එක එහෙම නැත්නම් කොපි ලින්ක් කියන තැන ඔයාලට එයාගේ ලින්ක් එක බල ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා ටීම්. ඉතින් ෂෙයා කියන ලින්ක් එකෙන් යන හැමෝම මේ ටීම් කියන එකට තමයි ඇඩ් වෙන්නේ. ඉතින් ඔයාලට සුපිරිටම ගේමක් ගන්න මේ සුපිරිම හැකියාව මේ සයිට් එකෙන් තියෙනවා. ඉතින් ඔයාලට මේ සයිට් එකේ තව තවතුරු බල ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තව දෙයක් තියෙනවා. ඉතින් මෙතන මේ ප්‍රොමෝෂන් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඒකෙන් වෙන්නේ ඔයාලා මෙතන ෂෙයා ලින්ක් එක එහෙම නැත්නම් ඉන්වයිට් ලින්ක් එක ඔයගොල්ලෝ යාගන්ට ෂෙයා කරලා එයාලා මේ සයිට් එකට යම්කිසි TRX ප්‍රමාණයක් ඩිපොසිට් කරොත් ඒ ප්‍රමාණය 105ක මුදලක් ඔයාලට හම්බ වෙනවා යාළුවනේ. ඉතින් ඔයාලට මේ විදිහට සයිට් එකේ ගස්සන්ට වැඩ ටික කරගෙන යන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් මේ සයිට් එකට පුංචි ඩිපොසිට් එකක් කරලා හරි. ඉතින් ඔයාලට තව දෙයක් මතක් කරන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරන්න. ඉතින් ඔයාලට වෙනවා platform data display. ඉතින් මේකේ ඉන්න members ගාන ඒ වගේම මේකට ඩිපොසිට් කර මුදල් ගන්න වගේ ඔයාලට ලොකු තොරතුරු රසක් මේ සයිට් එකට රෙජිස්ටර් කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයාලට වෙනවා දැන් මම ඩිපොසිට් කරගන්න යන්නේ. ඉතින් ඒගොල්ලෝගේ wallet address එක copy කරගෙන අපි යන්න ඕනේ අපේ wallet එකට. ඉතින් මම මගේ wallet එකට ගිහලා මේ සයිට් එකට TRX 20ක ප්‍රමාණයක් ඩිපොසිට් කරන්න හදන. ඉතින් ඔයාලට වෙනවා ඒගොල්ලෝගේ wallet address එක මම copy කරලා TRX 20ක amount ඇතිලා payment එක confirm කරන්න යන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝට like එකක් දාන්න, comment එකක් දාන්න. ඉතින් මේ වගේ ලස්සන සුපිරි වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. ඉතින් දැන් ඔයාලට පේනවා මම මගේ wallet එකේ password එක ගහලා මේ TRX 20 complete කරගත්තා. ඉතින් TRX 20 complete කරලා ඇති. දැන් යාළුවනේ අපි අපේ site එකට නැවතත්. ඉතින් network fee එක වශයෙන් TRX 1.1ක් කැපලා තියෙනවා. ඉතින් ඒක ඉතින් අපුලක් නැහැ. ඉතින් අපිට මේකෙන් withdraw එක ගත්තාම ඉතින් දවස් ඔයාලට හැමදාටම අවුරුදු දෙකක් පුරාට මේ සයිට් එකේ withdraw ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට පේනවා එතන යට තිබ්බ ෆයිල් එක එබුවම එහෙම නැත්නම් PDF එක එබුවම මේ වගේ PDF එකක් ඔයාලට ඕපන් වෙනවා. ඉතින් මේ PDF එකේ තියෙන තොරතුරු ඔයාලට ට්‍රාන්ස්ලේට් කරලා හරි කියවලා හරි මේක පිළිබඳ ලොකු අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් මේ සයිට් එකේ විස්තරය මේ විදිහට PDF එකකින් පිටු 12කින් යුතු PDF එකකින් තමයි තියෙන්නේ. ඉතින් තාම මගේ balance එක TRX 1000යි. ඉතින් අපි deposit කියන තැනට ගිහලා recharge complete කියන button එක recharge complete කියන option එක ඔබලා නැවත refresh කරාම යාළුවනේ ඒ TRX
ඩිපොසිට් කරපු ප්‍රමාණය ඇඩ් වෙනවා. ඉතින් දැන් ඔයාලට වෙනවා මගේ TRS 20 දැන් මේ මගේ amount එකට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතන උඩින් පේනවා withdraw එක ගන්න පුළුවන් අපිට පැය 24කින් පස්සේ. ඉතින් පැය 24කින් පස්සේ හැමදාම 16ට එක ගානේ මේ සයිට් එකෙන් ඔයාලට withdraw කරගෙන වැඩේ කරගෙන යන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක අදට ඉවර කරන්න හදන. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න, කමෙන්ට් එකකුත් දාන්න. මාව subscribe කරන්න නැත්නම් දැම්ම subscribe කරන්න. ඉතින් මම අදට ගිහගෙන ඉතින් සයිට් එකට register ලින්ක් එක comment section එකේ මම pin කරලා තියෙනවා. ඔයාලා හැමෝටම ජය පරිස්සමින් ඉන්න යාළුවෝ.